අපි අද කොළඹ වටේට ටිකක් ඇවිදින්න හිතුවේ. ඉතින් දෙහිවල ඉඳලා ට්‍රේන් එකේ කොළඹට යන ගමන් මේ. 我哋而家咧喺呢個Marta Road， 咁係一個著名嘅一個類似市場咁樣嘅嘢啦。咁啊側邊有好多鋪頭，咁佢哋話呢個係一啲嘅好多 street food 都會喺呢度有嘅。我哋而家就行緊去呢個 Red Church， 伊斯蘭嘅一個 church 嚟嘅。咁呢度其實好方便嘅。咁你喺 Fort Station 一行出嚟，其實過對面咧就已經係呢條街嚟嘅。ඔන්න අපි අද ආවා කොළඹ දෙවන හරස් වීදියේ තියෙන පරණම මුස්ලිම් පල්ලියට. ඒ තමයි රතු පල්ලිය. එහෙම නැත්නම් සම්මාන් කොටු පල්ලිය. හදලා තියෙන්නේ 1908 දී. ඉස්සර මිනිස්සු දුර ඉඳලා වෙළඳාමට කොළඹට ආවම නවතින්න තැනක් විදියට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. රතු සහ සුදු ගඩොල් වලින් හදලා තියෙන මේ පල්ලිය හරියට දෙලුම් ගෙඩියකට සමානයි කියලා කියන්නේ. තට්ටු 6ක් විතර තියෙන මේ පල්ලියට මිනිස්සු 10,000ක් විතර ඉන්න පුළුවන්. ඒත් පිරිමි අයට විතරයි. ගෑනු මුස්ලිම් අයටවත් මෙතනින් එහාට යන්න බෑ. 係啦，我哋而家就着住一個伊斯蘭嘅一個袍啦，咁就入到嚟呢個church 裏邊。咁咧其實我哋淨係可以喺呢個 area 嗰度，咁我哋就唔可以入去嘅。咁不過都好嘅，我哋係可以喺呢度裏邊影相啦。但如果我哋要入去呢一個 area 嘅話咧，我哋係要除鞋啊咁。但係有氣啊！ So 係啦，咁呢度就係咁啊。其實我哋只係行前咗幾步。රතු පල්ලිය බලලා ඉවර අපි මේ පිටකොටුවේ බස් ස්ටෑන්ඩ් මාවතේ තියෙන ෆ්ලොටින් මාකට් එක පැත්තට යන්න හදන්නේ. ඉතින් අපි හිතුවා පිටකොටුවේ මාකට් එක පැත්තෙන්ම යන්න. 有好多唔同種類嘅辣椒，其實喺斯里蘭卡係好多唔同種類嘅辣椒，亦都好多嘅香料啦。佢哋煮嘅，佢哋即係煮餸咧，其實係會用到好多香草啊，好多調味料嘅。 到呢個叫做 floating market。 නගර සංවර්ධන අධිකාරිය යුද හමුදාවයි එකතු වෙලා 2014 දී හදපු මේ ෆ්ලොටින් මාකට් එක කොටුවේ අවසර නොලත් පොඩි තේ කඩවල් 92ක් මෙතනට ගෙනත් තියෙනවා. අපි දැන් යන්න හදන්නේ දවල්ට කන්න.咁樣呢個 Columbus Seaside Club， 咁其實呢度 最緊要嘅一樣嘢係佢有冷氣。咁咧嚟到3樓嘅地方有一個 food studio 啦，一個 food court 咁樣嘅位置。咁有好多唔同嘅嘢啦，我見到有麥當勞。咁其實我哋係揾緊一間叫做 Okra，which is 我其實都揾唔到喺邊度嘅，暫時。可能Coca-Cola Okra Kitchen。 咁樣今日 Pepsi is fine， Pepsi is fine。咁樣今日就係有 buffet 啦。Very happy. Every day should I have it? Oyster. Almost 1 year I miss myself. Why not? It's not 1 year. 1 day. How about yesterday? Totally forgot about yesterday. Can you believe? Yesterday I had salad. Lunch? Um,
The lunch, roti, kochi, kochu, biryani. What's that? Huh? Answer me. Day before yesterday? Huh? I had to say still not satisfied. I want to do so Brimja? many things. Brimja? Day before yesterday, brimja. And what is that?我哋而家去到呢條橋，就喺後邊嘅就係 Columbus Centre，其實就係出嚟就係呢個公園。咁咧呢度係好靚嘅，你可以踩呢個水上單車。They are like going to school. So 呢個就係我哋同佢哋一齊返學嘅日子。咁耐，終於嚟到呢個 temple。San called Sima Malake。呢個咧係叫做 Sima Malake Temple。咁咧喺呢個湖中間啦。咁喺 Sri Lanka 其實你去任何嘅廟咧係要除鞋嘅。බේරේ වැව මැද තියෙන මේ සීමා මාලකය ගංගාරාම් පන්සලේම කොටසක්. 1979 දී ගෘහ නිර්මාණ ශිල්පී ජෙෆ්රි බාබා මහතාගේ නිර්මාණයක් වන මෙය ලී කණු උඩ තමයි හදලා තියෙන්නේ. මුස්ලිම් ජාතික මුසාජි පවුල එයාලගේ පුතා සිහි කිරීම සඳහා මේ සීමා මාලකය හදන්න මුදල් වියදම් කරලා. මේ බෝධි ශාඛාව අනුරාධපුරයේ ශ්‍රී මහා බෝධියෙන් තමයි වඩම්මලා තියෙන්නේ. මේ ගංගාරාම පුරාණ විහාරය 19 වන සියවසේ ප්‍රසිද්ධ නාවික වෙළෙන්දෙක් වන දුන් බැස්ටියන් මුදලි එයාගේ මුදල් වියදම් කරලා මෙම ඉඩම සහ පන්සල මකර තොරණ ප්‍රධාන දොරටුවේ සඳකඩ පහන අනුරාධපුර ශ්‍රී මහා බෝධි අංකුරයක් වූ බෝධීන් වහන්සේ තුම්මහල් දම් සභා මණ්ඩපය හා විහාරය වටා ඇති වැටත් යන සියල්ල ඉදි කරලා තියෙන්නේ. විහාරයේ වාස්තු ලක්ෂණ සැලකීමේදී ප්‍රධාන වශයෙන් ලංකාවේ ගෘහ නිර්මාණ ශිල්පය කැපී පෙනුනද ඉන්දියානු තායිලන්ත හා චීනය යන රටවල වාස්තු ලක්ෂණද දකින්න පුළුවන්. මහා බ්‍රිතාන්‍ය
එලිසබෙත් මහරජනගේ ඡායාරූපයක්ද මේ පන්සලේ අපිට දකින්න පුළුවන්. අපි ඊළඟට නෙළුම් පොකුණ ළඟින් නිදහස් චතුරස්‍රයට ඇවිදගෙන ගියා. 1948 වසරේ ශ්‍රී ලංකාවට නිදහස ලැබීම සිහිපත් කිරීම සඳහා මේ ගොඩනැගිල්ල මහනුවර මඟුල් මඩුවට සමාන තේජස පෙනුමක් ඇතුවයි හදලා තියෙන්නේ. මෙහි ඇතුළත පාර්ලිමේන්තු මන්ත්‍රී සභාවේ 224කටත් විවෘත භූමියේ ජනතාව 25000කට පමණ ආසන පහසුකම්ද ලක්ෂයක් පමණ පිරිවර එකවර රැස්ව සිටීමට ඉඩ පහසුකම්ද තියෙනවා. මුල් කාලයේ වාර්ෂික නිදහස් අනුස්මරණ උත්සවය පැවැත්වීමට තමයි මේ මූලික අරමුණ. මුළු මහත් ලෝකයේම ගෞරවයට පත් ජාතික ස්මාරකයක් වූ මේ තැන දෙස් විදෙස් සංචාරකයන්ගේ නැරඹුම් ස්ථානයක්. අපි ආව ගෝල් ෆේස් එක පැත්තට. වන් ගෝල් ෆේස් shopping mall එක මේ පැත්තෙන් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ගෝල් ෆේස් හොටෙල් එක ටිකක් ඉස්සරහින් මේ පැත්තෙන් පේන්න තියෙනවා ඇති. හවස නිසා ටිකක් කට්ටිය ඇවිදිනවා, දුවනවා, සෙල්ලම් කරනවා, ව්‍යායාම කරනවා. මේ පැත්තෙන් තියෙන්නේ වරාය නගරය. එහෙමත් නැත්නම් අලුතෙන් ඉදි කරමින් පවතින පෝර්ට් සිටි එක.我哋嘅經辛苦揾咗呢間嘛。咁樣呢間咧其實係一種樹嚟嘅，咁加埋咧就係村 the village 咁解。咁咧所以你見到我哋原來行緊咧，其實真係好似行緊有一條村度㗎。哇，好靚啊！黐線 ，it's crazy, it's really beautiful. Jesus, it's crazy. Okay. Oh my God, this is the best restaurant so far in terms of the environment. Look at that. It's crazy. 佢哋有啲草屋啊，咁你見到嗰啲佢buffet area 咧，好似係用一啲泥搭成嗰啲，我唔知點嗰啲叫咩名。咁同埋佢嗰邊係有一啲嘅，有人喺度有啲好 traditional 嘅 music。行入嚟真係喺條村咁啦。嗱，呢度係好難揾嘅，我頭先問路咧係問咗4-5次嘅起碼。咁我哋終於嚟咗，就係 it's like wow。අපිට කන්න තියෙනවා ඉන්දියාප්ප රතු සුදු දෙකෙන්ම. ඒ වගේම පිට්ටු, රෝස් පාන්, සුදු බත්, රතු බත්, මස් වර්ග, මාළු වර්ග, පොලොස්, කෝස්, එළවලු වර්ග වලින් හදපුවා. අච්චාරු ගොඩක් තියෙනවා. ඒ වගේම කරෝල ಜಾති, පපඩම්, තව ගොඩක් ಜಾති මේ හරිය තියෙනවා. කැවිලි වර්ග හැම එකක්ම, ඒ වගේම පළතුරු වර්ග. ඒ වගේම අපි මේ පැත්තට ගියා. ඒ පැත්තේ හදනවා රොටි. ඒ වගේම ආප්ප, බිත්තර ආප්පයි සුදු ආප්පයි දෙකම. ඒ වගේම ලුණු මිරිස් වර්ග 3ක් තිබ්බා. තා පොලොස් සැඹුලක් එහෙමත් ඒ හරිය තියෙනවා. කාලා බලමු අපි කොහොමද රස කියලා.